Hi guys, welcome to back BNC Fancy Shop. ඉතින් මං අද ඔයාලට ගෙනාවේ අපේ ටී-ෂර්ට් වලට අලුතින් එකතු වුණු ටී-ෂර්ට් කලෙක්ෂන් එක. මෙන්න මේ yellow two tone එක තමයි විශේෂයෙන්ම අද පෙන්වන්න තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ අපේ කස්ටමයිස් ඕඩර් එක. මෙන්න මේක එයාගේ ටැටු එකක් එක්ක තමයි ඒක ප්‍රින්ට් කරලා තියෙන්නේ. ඔයාලට මේ වගේ කැමති ඩිසයින් එකක් දාලා අපිට ප්‍රින්ට් කරව ගන්න පුළුවන්. ඔයාලගේ ආදරවන්තයට දෙන හොඳම ගිෆ්ට් එක අපෙන් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටූ ටෝන් එකට කපල් මිකි මවුස් එක. මේ ටූ ටෝන් එකට ගර්ල්ස්ලා තුන් දෙනෙක් ඉන්න එක. ඕනම සයිස් එකක් දැන් අපිට කියලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක, මෙන්න මේ ගර්ල් ඉන්න එක. මේක බටර්ෆ්ලයි එක. ඒ වගේම මෙන්න මේකත් කස්ටමයිස් කරලා ඉල්ලපු ඕඩර් එකක්. මෙන්න මේක. මෙන්න මේ විදිහට ඔයාලට අපිට කියලා ඩිසයින් එක හදවා ගන්නත් පුළුවන්. ඒ වගේම ප්‍රින්ට් කරව ගන්නත් පුළුවන්. මෙන්න මේකත් කස්ටමයිස් ඕඩර් එකක්. මధుෂානි කියලා තමයි ඒකේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලගේ නේම් එක ගහලා අපිට කියලා දැන් ගන්න පුළුවන්. මේකත් ඒ වගේ කස්ටමයිස් ඕඩර් එකක්. බොයි කෙනෙක්ට යන. ඒකෙත් ඒ බොයිගේ ෆොටෝ එක දාලා තමයි මෙතන ප්‍රින්ට් කරවලා තියෙන්නේ. මෙන්න මේකත් අපේ කලෙක්ෂන් එකට එකතු වෙච්ච අලුතින් එකතු වෙච්ච too cute කියන ටී-ෂර්ට් එක. ඒ වගේම මෙන්න මේකත් අලුතින් එකතු වෙච්ච ස්ටිකර් එකක්. නිව් යෝක්. මේක මේ ප්‍රින්ට් කරලා තියෙන පිටිපැත්තට. ඉස්සරහට එන්නේ පොකට් සයිස් එක. මේ වගේ නිව් යෝක් කියලා ගහපු ෂර්ට් එක. මෙන්න මේකත් කස්ටමයිස් එකක්. මේක ඉස්සරහින් පොකට් සයිස් එක. එතකොට පිටිපැත්තෙන් තමයි ලොකු ස්ටිකර් එක එන්නේ. තනුක කියලා ගහලා තියෙන්නේ. ඒකත් කස්ටමයිස් ඕඩර් එකක්. එතකොට මෙන්න මේකත් අපිට කියලා කස්ටමයිස් කරගත්තු ස්ටිකර් එකක්. මෙන්න මේක කැට්ස්ලා ඉන්න එකක්. ඒක ලොකු ස්ටිකර් එක බැක් එකට පොකට් සයිස් එක මෙතනට. මෙන්න මේකත් කස්ටමයිස් ඕඩර් එකක්. අපි ගාව කලින් තිබුණා. මෙන්න මේ විදියටම කරලා දෙන්න අක්කියෝ කියලා තමයි මට මෙන්න මේ ටී-ෂර්ට් ඕඩර් එකත් ඒ නංගි දුන්නේ. එතකොට මෙන්න මේකත් අපේ කලෙක්ෂන් එකට ඇතුළත් වෙච්ච අලුත් එකක්. මෙන්න මේක. ඒකත් ලොකු එක බැක් එකට මෙතනට එන්නේ පොකට් සයිස් එක. ඉතින් යාළුවනේ මං දැන් ඔයාලට පෙන්නුවේ අපේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකට අලුතෙන් එකතු වෙච්ච ඩිසයින් එක. ඉතින් දැන් මං ඔයාලා අතන පෙන්නුවා කස්ටමයිස් ඕඩර්ස් වගේ එකකුත් යන්න තියෙනවා. ඒවත් එක තමයි මං ඔයාලට පෙන්නුවේ. ඉතින් ඔන්න ඔය වගේ ඔයාගේ අම්මා තාත්තගේ සහෝදරයන්ගේ යාළුවන්ගේ ආදරවන්තයෙක්ගේ හෝ ආදරවන්තයෙක්ගේ ඒ හැම කෙනෙක්ගේම නමක් හෝ ෆොටෝ එකක් දාලා දැන් අපිට කියලා කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කස්ටමයිස් ඕඩර්ස් වලට දවස් 7ක් 8ක් යනවා. ඒ වගේම මතක් කරන්නම් අපෙන් බල්ක් ඕඩර් වුණත් ඔයාලට ගන්න පුළුවන්. ටී-ෂර්ට් එතකොට කොළ ටී-ෂර්ට් තියෙනවනේ, ඒව ගොඩක් දුරට ඕන වෙනවා ෂොප්ස් වලට, කම්පැනි වලට ලෝගෝ එක දාලා, ඒ වගේම බ්‍රෑන්ඩ් නේම් එක දාලා, කම්පැනි නේම් එක දාලා බල්ක් ඕඩර් විදිහට අපෙන් ගන්න පුළුවන්. ඔයාලට ඕන කලර් එකකින් ඕන සයිස් එකකින් අපිට ගිහලා දැන් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරන්නම් මගේ WhatsApp number එක බිංදුවයි හතයි හයව තුනයි පන්සිය විස්සයි විසිපහ. ඔයාලට තියෙන ඔන්න ඔය නම්බර් එකට ඕඩර් එක ප්ලේස් කරන්න විතරයි. ඔය නම්බර් එකට මැසේජ් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මම ෆොටෝස් ටික දාන්නම්. කැටලොග් බල බල ඉන්න දෙයක් නෑ. මැසේජ් එක දාපු ගමන් මම ඔයාලට ෆොටෝස් ටික දානවා. ඔයාලට තියෙන්නේ ටී-ෂර්ට් එකේ කලර් එක තෝරලා සයිස් එක මට කියන්න විතරයි. මගේ ළඟ මේ වෙලාවේ ස්ටොක් වෙලා නැති ටී-ෂර්ට් එකක් වුණත් ඒක ගෙන්නලා දෙන්න දවස් හතක් අටක් විතරයි යන්නේ. ඉතින් එහෙනම් යාළුවනේ මේ වගේ අලුත් ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් බලන්න BNC Clothing එක එකතු වෙලා ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් තවත් අලුත් සෙට් එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. BNC Fancy Shop. Bye bye.